Artificial Intelligence AI ඒ කියන්නේ කෘත්‍රිම බුද්ධිය. අලුත් යුගයක් බිහි වෙමින් තියෙනවා. මේ යුගයේදී ගොඩක් දෙනෙක් බය වෙලා. AI වලට බය වෙලා. AI ඉස්සර ඉඳන්ම අපිත් එක්ක තිබ්බා. ලොකු කාලයක් තිස්සේ අපිත් එක්ක ආවා ඉස්සරහට. හැබැයි දැන් මේ එළඹෙන යුගයේදී AI වලට බය වෙන තරම් AI අපේ ජීවිතවලට ඇතුල් වෙලා. දැන් මොකද කරන්නේ? මගෙමුත් ගොඩක් අය අහනවා මැඩම් අපේ අධ්‍යාපනයේට මොකද වෙන්නේ? අපි ඉගෙන ගන්නේ තාම පරණ සිලබස් එක. අපි තාම ඉගෙන ගන්නේ මේ පරණ සබ්ජෙක්ට්ස්. දැන් අපිට මොකද්ද කරන්න පුළුවන්? අපි පුංචි කාලේ ඉඳන් හීන දැකපු ජොබ්ස්. අපිට ඒවා කරන්න පුළුවන් වේද ඉස්සරහට? මේකට මොකක් හරි කියන්න. හිතාගන්න බෑ ඊළඟට මොකද්ද වෙන්නේ කියලා. හැමෝම දැන් බය වෙලා ඉන්නේ ජොබ්ස් හොයන අය ජොබ් එකක් නැති වෙයිද? එහෙම නැත්නම් ජොබ් කරන අය අපේ ජොබ් එක නැති වෙයිද? එහෙම නැත්නම් මේ ඉගෙන ගන්න ඩිග්‍රී එක වැඩක් නැති වෙයිද? වැලියු එකක් නැති වෙයිද? ඉස්සරහට යන්න බැරි වෙයිද? ප්‍රශ්න ගොඩක් ඉන්නේ හැමෝම වගේ. කාටවත් හරි උත්තරයක් නැහැ. හැමෝම හොයනවා මේකට උත්තරේ මොකද්ද කියලා. හැම දෙයකටම කලින් මම ඔයාට මේක කියන්නම්. ඔච්චර බය වෙන්න එපා. මොකද වෙනසක් වෙනකොට යුගයක වෙනසක් වෙනකොට තාක්ෂණික වෙනසක් වෙනකොට අපි ඒකට බය වෙලා හරියන්නේ නැහැ. බය වුණා කියලා වැඩක් නැහැ. අපිට පැනලා දුවන්න බෑ. අපිට මේකට මූණ දෙන්නම වෙනවා. අපි මේ කියන වෙනසත් එක්ක ඉස්සරහට යන්නම වෙනවා. ඉතින් ඒ නිසා බය වුණා කියලා කිසිම වෙනසක් වෙන්නේ නැහැ. ඒක නිසා අපි ඉස්සෙල්ලම බය වෙන්නේ නැතුව ඉමු. අනිත් එක තමයි ඔයා බය වුණා කියලා වැඩක් නැහැ. මේක ඔයාට විතරක් එන දෙයක් නෙමෙයි. ඔයාට විතරක් එන චැලෙන්ජ් එකක් නෙමෙයි. හැම කෙනෙකුටම මේක එනවා. ඒ වගේම හැම ශාස්ත්‍රයකටම මේ අලුත් තාක්ෂණය එනවා. ඉතින් ඒ නිසා හැම තැනම තියෙන්නේ චැලෙන්ජස්. ඒ නිසා හැම කෙනෙකුටම එන දෙයක් නිසා මේක ඔයා විශේෂයෙන් තනියෙන් බය වෙන්න එපා මේකට. එතකොට සමහර අය කියනවා දැන් අපේ සබ්ජෙක්ට්ස් තමයි මෙතන ප්‍රශ්නේ තියෙන්නේ. අපි තමයි සාම්ප්‍රදායික සබ්ජෙක්ට්ස් ඉගෙන ගත්තේ. කම්පියුටර් වගේ දෙයක් ඉගෙන ගත්තා නම් අපිට මේ ප්‍රශ්න නැහැ කියලා. නැහැ. ඒ අයටත් මේ ප්‍රශ්නේ ওই විදිහටම එනවා. මොකද කම්පියුටර් ඉගෙන ගත්තා වෙන්න පුළුවන්. ගිය අවුරුද්දේ ඉගෙන ගත්ත දේ මේ අවුරුද්ද වෙනකොට වෙනස් වෙලා. මේ අවුරුද්දේ ගිය මාසෙ ඉගෙන ගත්ත දේ හෙට වෙනකොට සම්පූර්ණයෙන්ම වෙනස් වෙලා. ඒගොල්ලොන්ටත් මේ චැලෙන්ජ් එක මේ විදිහටම තියෙනවා. ඒක නිසා ඔයා තනි වෙලා නැහැ. අපි ඔක්කොටම තමයි මේ චැලෙන්ජ් එකට මුහුණ දෙන්න වෙන්නේ. හරි. දැන් ඉතින් බය වෙන්න එපා කියලා කිව්වනේ. දැන් එහෙනම් මොකද්ද මේකට කරන්න ඕනේ? හැම එකම තාක්ෂණයට බාර දීලා, අලුත් තාක්ෂණයට බාර දීලා අපි පැත්තකට වෙන්න ඕනේද? අපි පැත්තකට වුණොත් හරිද? නැහැ. මෙහෙම පැත්තකට වෙන්න බැහැනේ අපිට. අපිට හැම දෙයක්ම තාක්ෂණයට බාර දීලා, එහෙම නැත්නම් අලුතෙන් ආටිෆිෂල් ඉන්ටෙලිජන්ස් වලට බාර දීලා අපිට පැත්තකට වෙලා මේක දිහා බලාගෙන ඉන්න බෑ. මේක දිහා බලාගෙන ඉන්නත් අපිට මුදල් ඕනේ. ඔයා හිතන්නේ මේවා අපිට සියලුම දේවල් නොමිලේ දෙනවා කියලාද? නැහැ. හැම දෙයක්ම මේ ලෝකේ හැදෙන හැම දෙයකටම ඔයාට මිලක් ගෙවන්න සිද්ධ වෙනවා. මේ නව තාක්ෂණයට ඔයාට මිලක් ගෙවන්න සිද්ධ වෙනවා. ඉතින් මේ මිල ගෙවන්න නැතුව ඔයාට මේ තාක්ෂණය එක්කලා ඉස්සරහට යන්න බෑ. ඉතින් ඔයාට මේ මිලක් ගෙවන්න නම් ඔයා ගාව සල්ලිකෝ. ඔයාගේ ජොබ් එකත් ඔයාට නැති වෙලා නම්. එහෙම නැත්නම් ඔයාට ජොබ් එකක් හිතාගන්න බැරි නම් ඔයාට සල්ලිකෝ. ඔයාට මුදල්කෝ. ඔයා ඔක්කොටම කලින් ඔයාගේ ඉන්කම් එක හදා ගන්න ඕනේ. මොකද හැම දෙයක්ම ඔයාට මුදල් වලට පමණයි ලැබෙන්නේ. ඒකට ඔයා ඉස්සෙල්ලම සූදානම් වෙන්න ඕනේ. ඔයාට ඉන්කම් එකක් ඕනේ කියන එක වගේම ඔයා ඊළඟට හිතන්න ඕන කාරණේ තමයි මේ තාක්ෂණය, අලුත් තාක්ෂණය, ඒ වගේම කෘත්‍රිම බුද්ධිය, මේ සියලුම දේවල් තව ටික දවසක් යනකොට බොහොම සාමාන්‍ය කාරණා වෙනවා. ඒ කියන්නේ හැම කෙනෙකුටම පොදු දේවල් වෙනවා. හැම කෙනෙක්ම මේවා පාවිච්චි කරනවා. හැම කෙනෙක්ටම මේවා අලුත් දේවල් නෙවෙයි තව ටික දවසක් යනකොට. ඒ කියන්නේ ඒ සියලුම දෙනා අතරේ බිලියන ගාණක් අතරේ ඔයත් එක්කෙනෙක්, මමත් එක්කෙනෙක්. ඉතින් අපිට එතකොට AI එක්ක තරඟ කරන්න ඕනද? එහෙම නැත්නම් මේ ලොකු බිලියන ගාණක් මිනිසුත් එක්ක තරඟ කරන්න ඕනද? කොහොමද අපි ඉන්කම් එක හොයාගන්නේ? කොහොමද මේ සල්ලි අපි හොයාගන්නේ? කොහොමද අපි ජීවත් වෙන්නේ? ඉතින් ඔයාට අනිත් අයත් එක්ක තරඟ කරන්න වෙනවද? එහෙම නැත්නම් ඔයාට AI එක්ක තරඟ කරන්න වෙනවද? හිතලා බලන්න. ඔයාට මේ බිලියන ගාණක් මිනිස්සු අතරේ මේ හැමෝමත් එක්කලා තාක්ෂණයත් එක්ක තරඟ කරන්න බෑ.
හේතුව තමයි මේ හැමෝටම මේක තව ටික දවසකින් සාමාන්‍ය දේවල් බවට පත් වෙන නිසා. ඊළඟ එක තමයි ඔයාට AI එක්ක තරඟ කරන්න පුළුවන්ද? බෑ. කොහෙත්ම බෑ. උදාහරණයක් විදිහට ඔයා ගානක් හදනවා කියලා කියන්නේ. ඔයා ගානක් හදන්න හිතනකොට එයා ගාන හදලා ඉවරයි. ඔයා මතකය ආවර්ජනය කරනවා කියලා හිතන්න. එහෙම නැත්නම් ඔයාගේ දැනුම ගැන ඔයා හිතනවා කියන්නේ ඔයාට හොඳට ස්ටඩි කරන්න පුළුවන්. ඔයා හොඳ දක්ෂ කෙනෙක් කියලා හිතන්න. ඔයා හිතනකොට මතක් කරනකොට AI මේ තියෙන සියලුම දේවල් ඔයාට ගෙනල්ලා දීලා ඉවරයි. ඒ නිසා ඔයාට AI එක්ක තරඟ කරන්න බෑ. මේ දෙක ඔයා හොඳටම හිතේ තියාගන්න ඕනේ. ඔයා දැනගෙන ඉන්න ඕනේ. ඔයාට තරඟ කරන්න බෑ. මෙතන තියෙන තරඟයක් නෙමෙයි කියන එක ඔයා දැන් තේරුම් ගන්න ඕනේ. එහෙනම් මොකද්ද තියෙන්නේ තරඟයක් නෙමෙයි නම්? තරඟයක් නෙමෙයි. මෙතන තියෙන්නේ වෙනම දෙයක්. අපි අලුතෙන් හිතන්න ඕනේ මේ දේ ගැන. මෙච්චර කාලයක් ඔයා හිතපු දේවල්, මෙච්චර කාලයක් ඔයා කරපු දේවල්, ඔයා වෙනස් විදිහට මේවා ගැන හිතන්න ඕනේ. ඔයාට සිද්ධ වෙනවා ඔයාගේ සියලුම දේවල්, ඔයාගේ අනාගතය ගැන, ඔයාගේ අධ්‍යාපනය ගැන, ඔයාගේ රැකියාව ගැන, ඔයාගේ ඉන්කම් ගැන මෙච්චර කාලයක් හිතපු නැති විදිහට වෙනස් විදිහට හිතන්න. AI වලින් එහෙම නැත්නම් අලුතෙන් නැවත බිහිවෙන නව තාක්ෂණයෙන් නැවත අලුත් වෙන නව තාක්ෂණයෙන් ඔයාට ගෙනත් දෙන දේ ඔයා ආපහු කරන්න ඕනේද? එහෙම නැත්නම් මෙහෙම කියමු කෘත්‍රිම බුද්ධිය ඔයාට ලේසියෙන් අතට ගෙනල්ලා දෙන දේ ඔයා අමාරුවෙන් කරන්න ඕනද? නැහැ. ඔයා එහෙම කරන්න ඕනේ නැහැ. ඔයාට කරන්න පුළුවන් දේවල් මෙතනදී කිහිපයක් තියෙනවා. මුලින්ම ඔයාට කියන්න තියෙන්නේ මට AI වලට බය වෙන්න එපා කියලා මම කිව්වනේ. දැන් ඔයාට මම දෙවනුව කියනවා AI එක තරඟ කරන්නත් එපා කියලා. තරඟ කරන්නෙත් නැතුව එහෙමනම් ඔයා කරන්න ඕනේ AI වලින් ඒ වගේම නව තාක්ෂණයෙන් ඔයා ප්‍රයෝජන ගන්න ඕනේ. ඔයාට ගන්න පුළුවන් උපරිම ප්‍රයෝජනය ඔයා මේ තාක්ෂණයෙන් ගන්න ඕනේ. ඒක තමයි ඔයාට කරන්න ඉතුරු වෙලා තියෙන ලොකුම දේ. ඒක තමයි ඔයාට කරන්න ඉතුරු වෙලා තියෙන එකම දේත්. ඔයා මේකෙන් ප්‍රයෝජන ගන්න ඕනේ. කොහොමද ප්‍රයෝජන ගන්නෙ? ඔයා දැනට බය වෙලා ඇති ඔයාට ජොබ්ස් නැති වෙයි. ඔයාගේ තියෙන ජොබ් එක පවා ඔයාට නැති වෙයි කියලා. ඔයා දැනට ජොබ් එකක් කරන කෙනෙක් නම් 100%ක් මේ වෙලාවේදී ඔයාට ඒ ජොබ් එක නැති වෙන්නේ නැහැ. මොකද ඔයාව 100%ක් මේ වෙලාවේදී ඔයාව රිප්ලේස් කරන්න බෑ. නමුත් ගොඩක් දේවල් ඉතාම ඉක්මනින් වෙනස් වෙවි. ඔයා ඒවට සූදානම් වෙන්න ඕනේ. උදාහරණයක් විදිහට ඔයා ලෙක්චරර් කෙනෙක් නම් එහෙම නැත්නම් ඔයා ටීචර් කෙනෙක් නම් ඔයාට පුළුවන් AI භාවිත කරලා එහෙම නැත්නම් අලුත් තාක්ෂණය භාවිත කරලා ඔයාට ඕන කරන සියලුම තොරතුරු ටික ඉතාම ඉක්මනින් ගන්න. තොරතුරු, ඉන්ෆර්මේෂන්, ෆැක්ට්ස් ඔක්කොම දේවල් ඔයාට ගන්න පුළුවන් ඉතාම ලේසියෙන්. ඒ වගේම ඇඩ්මිනිස්ට්‍රේටිව් ටාස්ක් ඒ කියන්නේ ඔයා ග්‍රේඩින් කරන විදිය. එහෙම නැත්නම් අසයින්මන්ට්ස් බලන්න, ලෙසන් ප්ලෑන්ස් හදන්න. මේ වගේ බොහෝ දේවල් වලට ඔයාට පාවිච්චි කරන්න පුළුවන් මේ නව තාක්ෂණය. ඉතින් එහෙම වුණාම ඔයාට ලොකු කාලයක් ඉතුරු වෙනවා. ලොකු කාලයක් ඉතුරු වෙනවා. මේ ඉතිරි වෙන කාලය. මොකද ඔයා කලින් ඔයාගේ ජොබ් එකේදී ඔයා මේ වගේ දේවල් වලට ලොකු කාලයක් ගත්තා. දැන් ඔයාට ඉතිරි වෙන ලොකු කාලයේදී ඔයාට පුළුවන් ඔයාට ස්ටුඩන්ට්ස්ලාත් එක්කලා ඒගොල්ලන්ට ඉමෝෂනලි සපෝට් එකක් දෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඒගොල්ලන්ගේ এডুকেෂන් එක ගැන ඔයා කලින් හිතුවට වඩා හිතන්න පුළුවන්. ඒගොල්ලන්ව වඩාත් හොඳින් අධ්‍යාපනයට යොමු කරගන්න පුළුවන්. රිසර්ච් කෙනෙක් නම් රිසර්ච් කෙනෙකුට දැන් තියෙන දේවල් එක්කලා ඉතාම ලේසියෙන් රිසර්ච් එක කරන්න පුළුවන්. ඔයාට කරන්න තියෙන්නේ ඉතාම සුළු කොටසක් විතරයි. ඉතින් ඒ ටික ඔයාට දීලා ඔයාට ඕන කරන දේවල් ටික ඔයා කෘත්‍රිම බුද්ධියට දීලා ඔයාට පුළුවන් ලොකු කාලයක් ඉතුරු කරගන්න තවත් රිසර්ච් වලට යන්න. ඉතින් ඇනලයිස් කරන එක, ඩේටා ඇනලයිස් කරන එකේ ඉඳන් සියලුම දේවල් ඔයාට කරලා දෙයි කෘත්‍රිම බුද්ධිය. මම මේ කිව්වේ උදාහරණ කිහිපයක් විතරයි අධ්‍යාපන ශාස්ත්‍රයේ. ඉතින් මේ දේවල් ඔයාට මෙහෙම දකිනකොට මොනවද හිතෙන්නේ? මේක ඇත්තටම ඔපචුනිටි එකක්. ඔයාට ප්‍රයෝජනයට ගන්න දේවල් ගොඩාක් ඇවිත් තියෙන්නේ. මේක චැලෙන්ජ් එකක් නෙමෙයි ඇත්තටම. චැලෙන්ජ් එකක් වෙන්නේ ඔයා මේක ගැන එච්චරම දන්නේ නැත්නම්. එහෙම නැත්නම් ඔයා මේක ස්ටඩි කරන්නේ නැත්නම්. ඔයා මේක ප්‍රයෝජනයට ගන්නේ නැත්නම්. ඔයා කොහොමද අලුතෙන්ම එන තාක්ෂණය භාවිත කරන්න ඕනේ කියලා ඔයාට ලොකු චැලෙන්ජ් එකක් නැහැ ඉදිරියේදී. මොකද එතනදී ඔයාට කරන්න කොටසක් තියෙනවා. තාමත් ඔයාට කරන්න කොටසක් තියෙනවා. ඉදිරියේදීත් ඔයාට කරන්න කොටසක් තියෙවි. ඉතින් ඒ නිසා ඒ දේවල් වලට ලෑස්ති වෙන්න ඕනේ. ඔයාට පුළුවන් තරම් උපරිමෙන් මේකෙන් ප්‍රයෝජනය ගන්න. පළවෙනි එක ඔයා ප්‍රයෝජන ගන්න. දෙවෙනි එක තමයි ලොකුම දේ.
දෙවෙනි එක තමයි ඔයාට ඕනම කරන දේවල්. මම ඉස්සෙල්ලත් කිව්වා දැන් ඉගෙන ගන්න කෙනෙකුට උනත් තියෙන දේවල් නැවත නැවත ආයෙත් ඔළුවට දාගන්න එක. එහෙම නැත්නම් ඒවම කරන එක තේරුමක් නැහැ. කෘත්‍රිම බුද්ධිය කරලා දෙන දේවල් ටික ඔයත් කරලා හරියන්නේ නැහැ. ඒ වෙනුවට ඔයා මෙන්න මේ දේවල් ටික කරන්න. කරන්න ඕන දේවල් තමයි ඔයාට ලොකු කාලයක් ඉතුරු වෙනවා. ඔයා ස්ටුඩන්ට් කෙනෙක් වුණත්, ඔයා ඉගෙන ගන්න කෙනෙක් වුණත් ඔයාට ලොකු කාලයක් ඉතුරු වෙනවා. මොකද ඔයා ඉස්සර අපි ලයිබ්‍රරිස් වලට ගිහිල්ලා හොයාගත්ත දේවල් දැන් ඔයාට එහෙම ඕනේ නැහැ. ඒ වගේම ඔයාට මොන දේ කරන්නත් ලොකු වෙලාවක් යන්නේ නැහැ. ඒ නිසා ඔයාට ලොකු කාලයක් ඉතුරු වෙනවා. මේ ඉතිරි වෙන කාලයෙන් ඔයා පුළුවන් උපරිම ප්‍රයෝජනය ගන්න. කොහොමද ඒක කරන්නේ? ඔයාට කරන්න තියෙන්නේ මේකයි. ඔයා ඔයාගේ thinking හදාගන්න. thinking. ඒක තමයි ඔයාට ඉදිරියේදී ඕන වෙන එකම skill එක. thinking. thinking කියන්නේ skill එකක්. ඒක ඔයාට develop කරගන්න පුළුවන්. තාම ඔයාට තරම් හිතන්න කෘත්‍රිම බුද්ධියට බෑ. ඉදිරියේදී පුළුවන් වෙයි. නමුත් දැනට බෑ. ඉදිරියේදී පුළුවන් වෙන කාලෙකදී ඔයා එතනදී හිතන්න ඕනේ ඊළඟට ඔයා මොනවද කරන්න කියලා. දැන් අපි හිතමු කොහොමද අපි හිතන්නේ? දැනට AI වලට කරන්න බැරි දේවල් ටික අපි කරන්න ඕනේ. ඉතින් ඒක කරන්න නම් ඔයාට ඕන කරනවා මෙන්න මෙහෙම හිතන්න. පළවෙනි එක තමයි නවෝත්පාදන චින්තනය. innovative thinking. ඊළඟට ඕන කරනවා ඔයාට creative thinking. නිර්මාණාත්මකවත් ඔයා හිතන්න පුරුදු වෙන්න ඕනේ. ඔයාට තර්කානුකූලවත් හිතන්න පුළුවන් වෙන්න ඕනේ. මේකත් ඔයා ඩෙවලොප් කරගන්න ඕනේ. logical thinking කියන එක. ඉතින් ඔයාට පුළුවන් වෙන්න ඕනේ මේ එන හැම දෙයකටම මුහුණ දෙන්න. හොඳට ඔයාගේ හිත හයිය කරගන්නත්. එතකොට ඔයාට හිතත් එක්ක තමයි වැඩිපුර වැඩ කොටසක් තියෙන්නේ. ඔයා වගේ ගොඩාක් අය හිතන්න ගත්තාම ගොඩක් දේවල් අලුතින් හිතන්න පුළුවන් වේවි. හිතනකොට ඔයාට අලුත් අදහස් එනවා. ඒ වගේම හිතනකොට තමයි ඔයාට තේරෙන්නේ ඔයාට හිතන්න පුළුවන් කියලා. හිතන එක ටිකක් අමාරු දෙයක්. දැන් හැබැයි ඔයාට කරන්න වෙලා තියෙන්නේ මේ හිතන දේ. ඇල්බර්ට් අයින්ස්ටයින් එක වතාවක් කිව්වා හිතන එක තමයි අමාරුම දේ කියලා. එයා ගොඩාක් හොඳට හිතන කෙනෙක්. එයා කිව්වා ඒ නිසා තමයි ගොඩාක් අය හිතන්නේ නැත්තේ. ගොඩාක් අය හිතන්න කම්මැලි කියලා. ඉතින් දැන් නම් අපි හිතන්න කම්මැලි වෙලා බෑ. අපිට හිතන්න සිද්ධ වෙනවා. අපිට අපේ හිත අපිට ඕන විදිහට නෙමෙයි මේ ලෝකයට ඕන විදිහට ප්‍රයෝජනයට ගන්න සිද්ධ වෙනවා. ඉතින් ඔයාගේ thinking හදාගත්තොත් ඔයාට බය වෙන්න කාරණයක් නැහැ. මෙතනදී කියන්න තියෙන එකම දේ තමයි දැන් මේ වෙලාවේදී වෙන්නේ නැති දේවල් හරි වෙන දේවල් ගැන හරි මොනවා හරි ගැන හිතලා හිත කලබල කරගන්න එක නෙමෙයි වෙන්න ඕනේ. ඊළඟට ඔයා මොකද්ද කරන්න ඕනේ කියන දේ ගැන හිතන එක. හිතන්න කාලය ගන්න. ගොඩාක් අය හිතන්න කාලය ගන්නෑ. ගොඩක් අය හිතන්නේ අනවශ්‍ය දේවල්. අනවශ්‍ය දේවල් හිතන්නේ නැතුව අවශ්‍ය දේවල් ටික හිතන්න දැන්වත් පුරුදු වෙන්න. ඔයා වග බලා ගන්න. ඉතින් කියන්න තියෙන්නේ අන්තිමටත් අපි හිතන තරම් යකා භයානක නැහැ. භයානක වුණත් කමක් නැහැ. යකාව බැඳගෙන වැඩ ගන්න ඔයා ඉගෙන ගන්න ඕනේ. ඒක තමයි කියන්න තියෙන්නේ.